කාන්තාවන්ට රිය පැදවීමේදී සුදුසු කරුණු 1. ඔබ නිතරම මාර්ග නීති පිළිපදිය යුතුයි. දෙවනුව, වමට සිග්නල් දමා දකුණට හැරවීමෙන්, දකුණට සිග්නල් දමා වමට හැරවීමෙන් වළකින්න. 3. ඔබගේ මොළය පරිස්සම් කර ගැනීම සඳහා නිරතුරුවම හෙල්මට් පළඳින්න. 4. ඔබ සුරක්ෂිත දුරස්ථභාවයක් පවත්වා ගත යුතුයි. විශේෂයෙන්ම ඔබ විශාල බර වාහනයක් පසුපසින් යන විට. 5. පාරේ යන අය සමග ගැටුම් ඇති කරගන්න එපා. 6. ඔබ විශාල දිගු වාහනයක් ඉස්සර කරන විට ඉතාමත් කල්පනාකාරී වන්න. 4. ඔබ දුරකථනය භාවිතා කරමින් රිය පැදවීමෙන් වළකින්න. එය ඔබගේ අවධානය වෙනතකට යොමු කළ හැකි. 8. හිතුමනාපෙක හිතුණ වෙලාවට එකපාරට වාහනය පාරට දාන්න එපා. අවසාන වශයෙන් ඔබත් පරිස්සමෙන් රිය පැදවන යෙහිලියක් වන්න. ගුණවර්ධන ඉංජිනේර් යතුරු පැදි ඇදෑරීම, චැසි ඇදෑරීම, හැන්ඩල් ඇදෑරීම, ස්විං ආම් ඇදෑරීම, ෆෝක් ඇදෑරීම, සියලුම යතුරු පැදි ඇදෑරීම ගුණවර්ධන ඉංජිනේර් 077 90 51 548..